තොරතුරු හා සන්නිවේදන තාක්ෂණය. ගැටලුවක් විසඳීම සඳහා පියවර දැක්වීමේ ක්‍රමය තමයි අපි ඇල්ගොරිතමයක් කියලා කියන්නේ. උදාහරණයක් ගත්තොත් ගැටලුව තමයි ලිපියක් තැපැල් කිරීම. මේ ගැටලුවේදී අපි කොහොමද ඇල්ගොරිතම ලියන්නේ? ඒ කියන්නේ ගැටලුව විසඳා ගැනීමට අපිට අවශ්‍ය පියවර. එතකොට මේකට අදාළ ඇල්ගොරිතම තමයි ලිපිය ලිවීම, ලිපිය නැවීම, ලියුම් කවරය. මේ පාර ඕ ලෙවල් විභාගයට පෙනී සිටින ඔබ තවමත් TikTok බලනවද? එහෙනම් කතා දෙකක් නැහැ. ඔබ දැනටම විභාගය අසමත්. ඉතින් ඔබට ඕ ලෙවල් විභාගය සමත් වෙන්න ඕනි නම් මේ තප්පර 15 ස්කිප් නොකර අවසන් වෙනකල් බලන්න. පිටු ගණන් ලියාගෙන සති ගණන් තිස්සේ ඉගෙනගත්ත පාඩම් මිනිත්තු ගණනකින් පුනරීක්ෂණය කරන්න පුළුවන් අපූර්ව පන්තියක් තමයි learn.lk Smart O Level කියන්නේ. ඔබ ඉගෙන ගන්නා විෂයන් නවයටම අදාළව smart short note videos, MCQ, past papers, සිතියම් අධ්‍යයනය සහ තවත් බොහෝ දේ සමගින් O level වලට ඒ නවයක් ගන්න ලේසිම ක්‍රමය අපි ඔයාට කියලා දෙනවා. ඉතින් ඉක්මන් කරන්න. ඒ නවයක් එක්ක O level pass වෙන්න කැමති නම් මේ වටිනා අවස්ථාව මග හැර ගන්න එපා. විෂයන් නවයම ඉගෙන ගන්න අසම සම 150ක ගාස්තු අඩු කිරීමක් සමගින් සම්පූර්ණ පාඨමාලාව සඳහා මාසික ගාස්තුව රුපියල් 500ක් පමණයි. learn.lk smart වෙන්න ඉගෙන ගන්න.